SLDC Tech channel එකට වෙනදා වගේම ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ on off switch එක වැඩ කරන්නේ නැති විදුලි කෙතලයක් අලුත් වැඩිය කරන්නේ කොහොමද කියලා. දැන් මම ඔයාලට මේක on කරලා පෙන්නන්නම්. මේකේ switch එක on කරාට on එකේ හිටින්නේ නැහැ, off වෙනවා. දැන් මම මේකේ කොටස් ටිකක් කරගෙන දෝෂය හදන්න යන්නේ. ඔයාලට පේනවා ඇති මේ හැන්ඩල් එකේ තියෙන ටික තමයි ඉවත් කර ගන්න ඕන. මේ කොටස පරිස්සමෙන් ගලව ගන්න. ක්ලිප් දෙකක් තියෙන දෙපැත්තේ. හැන්ඩල් එකේ මේ කොටසට තමයි මේක සවි වෙන්නේ. විදුලි කෙතලේ මේ කොටස තමයි දෝෂයට ලක් වෙලා තියෙන්නේ. අපි මේ කොටස මේ ආකාරයෙන් ගලව ගන්න ඕන. ඔයාලට පේනවා ඇති මෙතන මේ තියෙන රවුන්ඩ් තහඩු කොටසේ මේ කෑල්ල එක අපි එළියට නමා ගන්න ඕන. පොඩි ප්‍රමාණයක් තමයි ඒක නමා ගන්න ඕන. ඔයාලා ගාව මල්ටිමීටර් එකක් තියෙනවා නම් මේක භාවිතා කරලා මේ ස්විච් එක චෙක් කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ටෙස්ටිං ලැම්ප් එකක් භාවිත කරන්න පුළුවන්. මම ඔයාලට ටෙස්ටිං ලැම්ප් එක ගැන කලින් වීඩියෝ එකක් කරා. බැලුව නැත්නම් ඒක බලන්න. මේ ස්විච් එක නිසියාකාරව දැන් වැඩ කරනවා. අපි නැවතත් විදුලි කෙතලයට මේ කාය සම්බන්ධ කරගන්නවා.
මේක දැන් හදලා ඉවරයි. අපි වතුර ටිකකුත් දාලා චෙක් කරලා බලමු. ඔයාලත් මේ වීඩියෝට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.